දෙසොහොන් යොමාගෙන අහන්න පුතේ, මස් ගුලියක් වගේ මේ ලෝකෙට ආව ඔයාගේ එක ඇඟිල්ලක්වත් ඇද වෙන්න දෙන්නේ නැතුව ඔයා හදන්න වඩන්න පෝෂණය කරන්න අම්මා ජීවිතේ වින්ද වේදනාව. කවදක හරි බැරි වුණාම නොඹේ අම්මට පුතේ එල්ලෙන්නට වරය දෙන්න නොඹේ පුංචි අතේ ආදරයක් තියෙනවා නම් චුට්ටක් හරි හිතේ එක සසරෙම අම්මා පුතා වෙන්න මගේ පුතේ. කරේ තියන් රවුමක් එක් කරන් යන්න කියා පුංචි කාලේ හැමදාමත් ඇඬුවා පුතේ ඔයා. කවදාවත් අම්මා නෑ පුතුට බැහැයි කියා අම්මට පණ දෙන්න ඕන ආදරේය කියා. කුසට නොකා බඩගින්නේ ඉඳගෙන බඩ පිරෙව්වා නම් ඒ ඔය අහිංසක අම්මා විතරයි පුතේ. නෙතට නිදි නැතිව නිදි වරාගෙන දරුවන්ගේ ලෝකෙ ලස්සන කරන්න මුළු ජීවිතේම දන් දුන්නා නම් ඒ ඔය අහිංසක අම්මා විතරයි පුතේ. අම්මගේ මුළු ජීවිතේම දරුවන් වෙනුවෙන් දිය කර කර දරුවන්ගේ ලෝකෙ ලස්සන කරන්න සිහින මැව්වා නම් ඒ ඔය අහිංසක අම්මා විතරයි පුතේ. පාසෙනි හස දමි ලොකු වුණාට අඩුවක් නෑ මෑණිගේ පෙම් පෙමේ අම්මා තමයි බුදු වෙන්නේ උත්තම පුදසුනේ.